අයිබෝන් හැමෝටම අද අපි ඇවිල්ලා ඉන්නේ ලැට්වියා වල තියෙන Riga Stradins කියන යුනිවර්සිටි එකට. Riga capital city එකේ තියෙන මේ යුනිවර්සිටි එක આવොත් ඔයාලට ස්ටඩි කරන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් විදිහට ගත්තොත් medicine, dentistry, microbiology කියලා මේ වගේ ප්‍රෝග්‍රෑම් ගොඩක් ස්ටඩි කරන්න පුළුවන්. ඉතින් මේකේ ලංකාවේ ස්ටුඩන්ට්ලා දැන්ට ස්ටඩි කරන ඉන්නවා. අපේ ආපු අයත් ඉන්නවා ස්ටඩි කරන මේ යුනිවර්සිටි එකේ. ඉතින් මේ යුනිවර්සිටි එකේ තියෙන ෆැසිලිටිස් මොනවාද? තියෙන ෆීචර්ස් මොනවාද? තියෙන පාසුකම් මොනවාද? ඔයාලට ස්ටඩි කරන්න આવොත් කියන එක අපි ඉස්සරහට ගිහලා බලමු. යමු මාත් එක්ක. ඉතින් අද ඔයාලට අපි පෙන්වන්නේ RSC යුනිවර්සිටි එක. ඒ කියන්නේ Riga Stradins යුනිවර්සිටි තියෙන ෆැසිලිටිස් සහ තියෙන ප්‍රෝග්‍රෑම් ගැන විශේෂයෙන්ම ලැබ් එක ක්ලාස්රූම් තියෙන ෆැසිලිටිස් ගැන. ඉතින් මේ යුනිවර්සිටි එක ඔයාලට ස්ටඩි කරන්න අවශ්‍ය නම් ඒ කියන්නේ මෙඩිසින්, ඩෙන්ටිස්ට්‍රි, මයික්‍රෝබයොලොජි මොන හරි ප්‍රෝග්‍රෑම් එකක්. ඒකට අමතරව මාස්ටර්ස් අලුත්ම ප්‍රෝග්‍රෑම් කීපයක් තියෙනවා. ඔයාලට මේ යුනිවර්සිටි ස්ටඩි කරන්න අවශ්‍ය නම් කතා කරන්න අපිට. අපි ගයිඩන්ස් එක දෙන්න කොහොමද ඇප්ලයි කරන්නේ සහ ලැක්කියා වල සෙටල් වෙනකම් මේ පාත් එක අපිට ඔයාලට සපෝට් එක දෙන්න පුළුවන්. ඉතින් මේ පහළ තියෙන ඩීටේල්ස් වලට කතා කරන්න කෝල් එකක් දෙන්න අපි සපෝට් එක දෙන්න. Thank you හැමෝටම.